කතා කරලා තිබ්බේ ඩිසෙම්බර් මාසෙ ගන්න කියලා. ඊට පස්සේ වෙන නම්බර් එකකට ගත්තේ ඒක ආස කරගෙන අන්තිමට නැත්තම් දෙයක් කියලා කිව්වේ. ඈ මේ ෆොටෝ එක ගත්තද? ෆොටෝ එක ගත්තා. පොලිසිය වගේ ඈ පොලිසිය වගේ මේක ගත්තද මම ලස්සනට ගන්න හොඳා මේක ගත්තා. ඒක නිකන් හෝල්ඩර් එකක් එක පරණ හෝල්ඩර් එකක් එක නිකන් අඩිය විතර දිග වයර් කැල්ලක් තියෙනවා. ඊයේ ගිහිල්ලා අපි රස්සාවට ගිහලා දැල් දැම්මා. දැල් දාලා අද උදේ 6ට විතර ගියා දැල් ගේන්න. දැල් ගේන අන්නේ අතරතුර තමයි ඔය කෑල්ලක් ආවේ දැලට. ඕක ලයිට් හවුස් ස්මූදි අතර තමයි. බේරුවල ලයිට් හවුස් ස්මූදි අතර. ඔව් මීට කලින් කොටස් ඔය වගේ කොටස් මම හැමදාම වගේ දැල් දැම්මොත් එතන අනිවාර්යෙන් කෑල්ලක් දෙකක් එනවා.